ඉතින් ඔයාලා හැමෝම දන්නවා Google Sheet කියන ප්‍රොඩක්ට් එක ඩෙවලොප් කරන්නේ Google සමාගමෙන්. ඉතින් මේක ඕල්ටර්නේටිව් එකක් විදියට Excel වල ඕල්ටර්නේටිව් එකක් විදියට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක ඇක්සස් කරන්න අනිවාර්යෙන් ඔයාලට Google account එකක් තියෙනවා. සාමාන්‍යයෙන් ඔයා Gmail එකක් use කරනවා නම් කිසිම ප්‍රශ්නයක් නැතුව Google Sheet වලට ඇක්සස් කරන්න පුළුවන්. ඉතින් Gmail එකක් හදාගන්න විදිය නොදන්න කවුරු හරි ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේ site එකෙන් වැටෙන link එකෙන් ගිහිල්ලා කොහොමද නිවැරදිව Gmail account එකක් එහෙම නැත්නම් Google account එකක් create කරගන්න කියලා බලන්න. ඉතින් අපි බලමු කොහොමද දැන් Google Sheet එක වැඩ කරන්න කියලා. ඉතින් ඔයාගේ Google account එකට log වුණාට පස්සේ ඔයාලට පුළුවන් කෙලින්ම Google home page එකේම මෙන්න මෙතන apps icon එක click කරලා එතන පහළට ගියාම කෙලින්ම Sheets වලට access කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට Google Drive එක through access කරන්නත් පුළුවන්. මේ ඕනම option එකකින් කරන්න පුළුවන්. ඉතින් මෙතන docs.google.com කියන එක තමයි මේකේ URL එක. ඉතින් මෙතනින් ගියාම අපිට blank account එකක් create කරන්න පුළුවන්. ඉතින් blank එකක් create කරන්න ගියාම කෙලින්ම මේ විදියට new spreadsheet එකක් open වෙනවා. ඉතින් මේක හැම වෙලේම දැනගන්න ඕන දේ තමයි මේක save වෙන්නේ ඔයාගේ Gmail එකට අදාළ Google Drive එකේ. ඉතින් අපිට මෙතෙන්දි කැමති නමක් දෙන්න පුළුවන්. ඔයාට ඕන නම් දෙන්න පුළුවන්. අදාළ ඔයා වැඩ කරන workbook එකට අදාළව workbook 1 ඔය වගේ කැමති නමක් මේකට දෙන්න පුළුවන්. ඉතින් මෙතන කෙලින්ම නම type කරලා enter කරපු ගමන් ඒක rename වෙනවා. ඉතින් ඒකෙන් තමයි මේක save වෙන්නේ. ඉතින් ඔයාට මේක බලන්න පුළුවන් drive එකට access කරාම drive google.com එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ workbook එක මේ විදියට save වෙලා තියෙනවා. ඉතින් මේක organize කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව ඔයාට folder එකක් create කරලා කැමති විදිහකට මේක move කරලා save කරගන්න පුළුවන්. ඉතින් ඕනම වෙලාවක ඔයාගේ Gmail එකෙන් drive එකට access කරාම ඔයා වැඩ කරපු files ටික workbook file ටික access කරන්න හැකියාව තියෙනවා. ඉතින් workbook එකක් ගත්තට පස්සේ මේක සාමාන්‍යයෙන් ඔයාලට පේනවා ඇති අපි use කරන Excel එක වගේම තමයි Office package එකත් එක්ක. හැබැයි Office 365 ඊට පස්සේ 2021 එක ගත්තම ටිකක් මීට වඩා interface එක develop කරලා තියෙනවා. නමුත් මේකේ simple interface එකක් තියෙන්නේ. හරිම ලේසි පාවිච්චි කරන්න. Google Sheet එක වැඩ කරද්දී අපිට ඕන නම් collaborate කරගෙන වැඩ කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ මේ worksheet එකට ඕන නම් තව කීප දෙනෙක් add කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකට Google Sheet වල මෙන්න මෙතන share කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මේ share option එක පාවිච්චි කරලා ඔයාගේ තව මේ workbook එක එහෙම නැත්නම් මේ වැඩ කරනවා නම් කීප දෙනෙක් එක්ක team එකක් group එකක් එක්ක ඉතින් ඔයාට මෙතනින් එයාගේ Gmail account එක දීලා share කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට අපිට Gmail එකක් enter කරාම ඔයාගෙන් අහනවා මේකේ permission level එක. permission level එකේ තියෙනවා views, commenters, editors කියලා options තුනක්. ඉතින් මේක edit දුන්නොත් එහෙම එයාට පුළුවන් මේ workbook එකේ ඔයා වැඩ කරන අතරෙම එයාටත් මේකේ data enter කරන්න, change කරන්න, functions ලියන්න හැම දෙයක්ම කරන්න පුළුවන්. viewer option එක දුන්නොත් එහෙම ඔයාට ඔයා කරපු project එක කාට හරි review කරන්න දෙනවා නම් බලන්න දෙනවා නම් ඔයාට viewer කියලා දෙන්න පුළුවන්. ඉතින් viewer කියලා දුන්නාට පස්සේ එයාට පුළුවන් මේක බලන්න විතරයි. තියෙන data මුකුත් change කිරීමේ හැකියාවක් නැහැ. comment කියන එකෙන් දෙන්න පුළුවන් comments කරන්න. ඒ කියන්නේ එයාට බලලා comment එකක් දාන්න පුළුවන්. කවුරු හරි ඔයාගේ workbook එක review කරනවා නම් එයාට comment option එක දුන්නම මොනවා හරි වැරදිච්ච තැන් ඒ වගේ දේවල් තියෙනවා. එයාට හැකියාව තියෙනවා බලලා මේක comment කරන්න නැත්නම් එයාගේ suggestions දෙන්න ඒ වගේ දේවල් කරන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතනින් message එකක් දාලා අපිට මේක යවන්න පුළුවන්. යවුවට පස්සේ ඒ යවන අදාළ Gmail එක අදාළ පුද්ගලයාට email එකක් යනවා මෙන්න මේ workbook එක share කරලා තියෙන්නේ. ඔයාට මේක access කරන්න පුළුවන් කියලා. ඉතින් ඒකතනිය කෙලින්ම send කරන්න තියෙන්නේ. ඉතින් අපි බලමු මේකේ තව මොනවද options විදියට අපිට හම්බ වෙලා තියෙන්නේ කියලා. ෆයිල්ස් වල ගත්තට පස්සේ ඔයාට ඕනම වෙලාවක මේ ෆයිල් එක එක්ස්පෝර්ට් කරගැනීමේ හැකියාව තියෙනවා, ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. Excel workbook එකක් විදියට, PDF එකක් විදියට, web page එකක් විදියට, CSV ෆයිල් එකක් විදියට කෙලින්ම අපිට මෙතනින් අපේ workbook එක ඩවුන්ලෝඩ් කරගන්න හැකියාව තියෙනවා. ඊට අමතරව මේකේ කොපි එකක් ඔයාලට ක්‍රියේට් කරන්න ඕන නම් කෙලින්ම මේක කොපි දීලා අපිට same workbook එකේම copy එකක් create කරගන්න පුළුවන්.
ඒ වගේම මෙතනින් ඔයාලට තව new spreadsheet එකක් create කරනවා නම් මෙතනින්ම අලුත් spreadsheet එකක් create කරගැනීමේ හැකියාවක් තියෙනවා. තව options විදියට ගත්තම මේකේ ඔයාලට පේනවා ඇති මේක කෙලින්ම email කරන්න ඕන නම් මේ file එක ඔයාලට email කරන්නත් option එකක් දීලා තියෙනවා. ඉතින් මේක ඕනනම් delete කරන්න ඕන නම් move to trash ඒ කියන්නේ recycle bin එකට දාන්න ඕන නම් drive එකේ කෙලින්ම move to recycle bin එකට දාන්න පුළුවන්. අනිත් වැදගත්ම option එක තමයි මෙන්න මෙතන version history කියලා තියෙනවා. ඉතින් ඔයා සැරින් සැරේ වෙලාවෙන් වෙලාව ඇවිල්ලා මේ workbook එක change කරද්දි data enter කරද්දි අලුත් දේවල් add කරද්දි වෙනස් කරද්දි ඒ සියලුම දේවල් version වශයෙන් ඔයාගේ drive එකේ save වෙනවා. ඉතින් ඕනම වෙලාවක version history ගිහිල්ලා අපිට පරණ version එකක් update කරගන්න පුළුවන්. ඒ කියන්නේ හදිස්සියවත් ඔයාලට වැරදි දේවල් ටිකක් මොනවා හරි ටිකක් add වෙලා මොනවා හරි දෙයක් වුණොත් ඔයාලට ආපස්සේ date එකකට ගිහිල්ලා කෙලින්ම ඒක restore කරගන්න පුළුවන්. මෙන්න මෙතනින් restore this version කියලා ඒ අදාළ version එකට කෙලින්ම restore කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට workbook එක වැඩ කරන්න පුළුවන්. ඉතින් workbook එක ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන sheet 1 කියන එකේ තමයි මම ඉන්නේ. ඉතින් මේක අපිට පුළුවන් rename කරගන්න. ඔයා මාස 12ක මොනවා හරි summarize කරලා මොකක් හරි accounting base කරගෙන ඔයා මොනවා හරි income expense calculate කරනවා නම් ඒ වගේ sheet එකක් නම් maintain කරන්න ඔයාලට මෙතන January sheet එක වෙනම හදන්න පුළුවන්. ඊට පස්සේ February sheet එක Feb කියලා වෙනම හදන්න පුළුවන්. March sheet එක මේ විදිහට ඔයාලට sheet add කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ sheets වලත් ඔයාලට මෙන්න මේ ඊතලේ click කරාට පස්සේ rename කරන්න, color එකක් දෙන්න, colors දෙන්න options තියෙනවා. ඊට පස්සේ මේකෙම තියෙනවා ඔයාලට පේනවා ඇති sheet එක hide කරන්න, protect කරන්න, ඊට පස්සේ මේකේ duplicate එකක් ගන්න, drag and drop කරලා change කරන්න, තියෙන arrangement එක change කරන්න මේ වගේ options තියෙනවා. ඉතින් මේක ඔයාලට ඕන නම් copy කරන්න ඕන නම් new spreadsheet එකක් විදිහට copy කරන්න පුළුවන්. නැත්නම් වෙන sheet එකකට ගෙනියන්න ඕන නම් අරගෙන යන්න පුළුවන්. ඒ වගේ options ගොඩක් තියෙනවා. අපි බලමු ඉස්සරහට ඒ වැඩ ටික අපිට අවශ්‍ය තැන්වලදී පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඉතින් එහෙනම් අපි ඊළඟ lesson එකත් එක්ක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.